සුබ දවසක්. අද දවසේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙවර උසස් පෙළ විභාගයේදී ඉතාම වැදගත් වෙන කොටසක්. තොරතුරු හා සංනිවේදන තාක්ෂණය හදාරන දරුවන්ට මෙවර අපොස උසස් පෙළ විභාගයේදී මම හිතන විදිහට අනිවාර්යෙන් ලැබෙන්න පුළුවන් කොටසක් සම්බන්ධ තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ තමයි OSI ආකෘතිය ගැන. මොකද මේ මීට කලින් අවුරුදු වල ගොඩක් වෙලාවට structured paper එකේ ලැබුණේ ළමයින්ට මේ IP addresses සම්බන්ධ ගැටලු. ඒ නිසා මට හිතෙනවා මේ සැරේ OSI ආකෘතිය ගැන ප්‍රශ්නයක් සැකසෙන්න පුළුවන් කියලා. ඊට අමතරව එහෙම සමහරට ආවේ නැති වුණත් ඔබට අනිවාර්යෙන් පළවෙනි ප්‍රශ්න පත්‍රයේද මේ සම්බන්ධ කරලා ප්‍රශ්නයක් හෝ දෙකක් ලැබෙනවා. ඒ නිසා මේක ඉතාමත් වැදගත් කොටසක්. පරිගණක ජාලකරණය ගැන දැනගන්න ඕන වැදගත්ම කොටසක් විදිහට හඳුන්වන්න පුළුවන්. විශේෂයෙන්ම උසස් පෙළට විතරක් නෙවෙයි පරිගණක ජාලකරණය ගැන ඉගෙන ගන්න ඕනම මට්ටමක එහෙම උසස් පෙළ හෝ ඊට ඉහළ මට්ටමක අය පවා දැනගන්න ඕන කොටසක් විදිහට OSI ආකෘතිය හඳුන්වන්න පුළුවන්. OSI ආකෘතිය ගත්තොත් OSI ආකෘතියේදී අපිට හම්බ වෙනවා ස්තර එහෙම නැත්නම් layers 7ක්. මේ layers 7 තමයි යෙදුම් ස්තරය, සමර්පණ ස්තරය, සැසි ස්තරය, ප්‍රවාහන ස්තරය, ජාල ස්තරය, දත්ත සනිදන ස්තරය සහ භෞතික ස්තරය. එතකොට layers 7ක් හම්බ වෙනවා. එහෙම නැත්නම් ස්තර 7ක් හම්බ වෙනවා. මේ ස්තර 7න් පළවෙනි ස්තර 3. එහෙම නැත්නම් පළවෙනි කියලා මම මෙතෙන්දී හඳුන්වන්නේ පහළ ඉඳනුත් මේකේ හඳුන්වන්න පුළුවන් භෞතික ස්තරය, දත්ත සනිදන ස්තරය, ජාල ස්තරය 1 2 3 4 ප්‍රවාහන ස්තරය, 5 සැසි ස්තරය, 6 සමර්පණ ස්තරය, 7 යෙදුම් ස්තරය. මෙතෙන්දී මම කියනවා උඩ ඉඳන් කිව්වොත් යෙදුම් ස්තරය, සමර්පණ ස්තරය, සැසි ස්තරය කියන තුන අපි කියනවා software layers කියලා. එහෙම නැත්නම් මෘදුකාංගමය ස්තර. ඒ කියන්නේ මේකේ බහුලව පාවිච්චි වෙන්නේ මේ ස්තර තුනේ මෘදුකාංග. අපි ප්‍රවාහන ස්තරය ගත්තොත් ඒකේ යම් ප්‍රමාණයක් මෘදුකාංගත් භාවිත වෙනවා. යම් ප්‍රමාණයක් දෘඩාංගත් භාවිත වෙනවා. ඒක තමයි තාමත් වැදගත් ස්තරයක්. විශේෂයෙන්ම අපි මේ layer ස්තර layer 7 ගැන කතා බහ කරනකොට ඊළඟ ජාල ස්තරය, දත්ත සනිදන ස්තරය හා භෞතික ස්තරය ගත්තොත් ඒව දෘඩාංගමය ස්තර විදිහට හඳුන්වන්න පුළුවන්. ඒතර එහෙමනම් අද අපි කතා බහ කරන්න යන්නේ මේ ස්තරවල එකිනෙක ස්තරවලින් මොනවද වෙන්නේ, ඒවයි පාවිච්චි වෙන නියමාවලි මොනවද, මේ ස්තර වැදගත් වෙන්නේ ඇයි කියන එක ගැන තමයි කතා බහ කරන්න යන්නේ. මේ සම්බන්ධ කරලා තමයි ඔබට ගැටලුවක් ඉදිරිපත් වෙන්න පුළුවන් උසස් පෙළ විභාගෙදී. අපි ගත්තොත් සරලව මේක පැහැදිලි කරගන්න උත්සාහයක් ගත්තොත් අපි හිතමු ඔබ කාට හරි ඊමේල් එකක් යවනවා. එහෙම නැත්නම් ඔබගේ ජංගම දුරකථනය පාවිච්චි කරලා පණිවිඩයක්, එහෙම නැත්නම් ඔබේ ජංගම දුරකථනය හෝ පරිගණකයක තියෙන පින්තූරයක් තවත් පුද්ගලයෙකුට යවනවා කියලා. එතකොට පින්තූරේ සෙන්ඩ් කරන තැන දක්වා සෙන්ඩ් කරලා අනිත් පුද්ගලයාට ලැබෙන තැන දක්වා කොහොමද ගමන් කරන්නේ? මෙන්න මේක පැහැදිලි කිරීම තමයි මේ ස්තරවලින් වෙන්නේ. උදාහරණයක් විදිහට ඔබ අදාළ පණිවිඩය ටයිප් කළා. හෝ එහෙම නැත්නම් පින්තූරේ සිලෙක්ට් කළා. ඒක සෙන්ඩ් කරාම ඒක ගමන් ගන්න ස්තර මොනවද? ඊට පස්සේ අනිත් පුද්ගලයාට ඒ කියන්නේ රිසීවර්ට එහෙම නැත්නම් ලැබෙන පුද්ගලයාට ඒක කොහොමද ලැබෙන්නේ? ඔබ භෞතික ස්තරයේ ඔබගේ භෞතික ස්තරයේ ඉඳන් ලැබෙන පුද්ගලයාගේ භෞතික ස්තරයට සම්බන්ධය ගොඩ නැගෙනවා. ඊට පස්සේ ඒක ඉහළ ඉඳන් පහළට ලැබුණු එක පහළ ඉඳන් ඉහළට ගමන් කරනවා. අවසානයේ ලැබෙන පුද්ගලයාට ඔබ යවපු පණිවිඩය ලැබෙනවා. මෙන්න මේ විදිහට තමයි මේ ස්තර ක්‍රියාත්මක වෙන්නේ. ඇත්තටම මේ ස්තර තියෙනවද? නැහැ. මේක පැහැදිලි කිරීමේ පහසුව සඳහා තමයි මේ විදිහේ ස්තර නිර්මාණය කරගෙන තියෙන්නේ. උදාහරණයක් විදිහට මුල් කාලෙදී ඇත්තටම සංනිවේදනය සඳහා ප්‍රමිතියක් තිබුණේ නැහැ. ඒ කියන්නේ සම්මතයක් තිබුණේ නැහැ. ඒ නිසා විවිධ ආයතන තමන්ගේ නිෂ්පාදනවලට විවිධ ක්‍රම භාවිත කළා. මේ නිසා දත්ත සංනිවේදනයේදී ලොකු ගැටලු ඇති වුණා.
ඒ නිසා තමයි මේ OSI ආකෘතිය නිර්මාණය වුනේ. ඇත්තටම OSI ආකෘතිය කියන්නේ එක්තරා විදිහක ප්‍රමිතියක්. මේ ප්‍රමිතිය අනුගමනය කරමින් තමයි දත්ත සන්නිවේදනය සිද්ධ වෙන්න ඕන කියලා අදහසක් ඇති වුණා. ඉතින් මෙන්න මේ ආකෘතියෙන් පැහැදිලි කරනවා එක තැනක ඉඳන් තවත් තැනකට දත්තයක් කොහොමද ගමන් කරන්නේ, එහෙම නැත්නම් ලබා දෙන්නේ කොහොමද කියන එක ගැන මේකේ පැහැදිලි කරනවා. මේ ආකෘතිය හඳුන්වලා දුන්නේ අන්තර්ජාතික ප්‍රමිතිකරණ සංවිධානය කියන ආයතනය තමයි මේක හඳුන්වලා දුන්නේ. එතකොට OSI ආකෘතිය අපි කියන ලේයර් 7ක ආකෘතියක්. මේ එක එක ලේයර් එක ගැන අපි දැන් කතා බහ කරන්න බලාපොරොත්තු වෙනවා. මෙතෙන්දි මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා හත්වෙනි ලේයරේ ඉඳන් පළවෙනි ලේයරේ දක්වා. හත්වෙනි ලේයරේ කියන්නේ අපි හිතමු ඔබ ඊමේල් එකක් යවනවා කියලා. එහෙම නැත්නම් Google Meet හෝ Microsoft Team, එහෙම නැත්නම් Zoom වගේ ඇප්ලිකේෂන් එකක් එක්ක වැඩ කරනවා කියලා. එහෙම නැත්නම් ඔබ පින්තූරයක් සෙට් කරනවා කියලා මොබයිල් ෆෝන් එක පාවිච්චි කරලා තවත් පුද්ගලයෙකුට. එහෙනම් ඔබ ඒ වෙලාව වැඩ කරන්නේ යෙදුම් ස්තරේ. එතකොට මේ යෙදුම් ස්තරේ තමයි ඇත්තටම ඉන්ටර්ෆේස් එක. එහෙම නැත්නම් අතුරු මුහුණත ලබා දෙන්නේ. ඒ කියන්නේ පරිශීලකයාට අවශ්‍ය වෙන දත්ත යවන්න අවශ්‍ය වෙන අතුරු මුහුණත සකස් කරලා දෙන්නේ මෙතෙන්දී. එතකොට අපි ගත්තොත් හැම අතුරු මුහුණතක්ම මේ යෙදුම් ස්තරයට අයිති වෙන්නේ නැහැ. දත්ත sannivedanayedi පාවිච්චි වෙන අතුරු මුහුණත් මේකට භාවිත වෙනවා. මෙම ස්තරයේදී, ඒ කියන්නේ අපි මේ කතා කරන්නේ යෙදුම් ස්තරය, මේ යෙදුම් ස්තරයේදී භාවිත වෙන නියමාවලි ගණනාවක් තියෙනවා. ඒව ගොඩක් අය අතර ජනප්‍රියයි. එකක් තමයි FTP, විශාල ගොනුහුව මාරු සඳහා පාවිච්චි වෙන TFTP වගේ ඒවා. ඊළඟට ඉන්ටර්නෙට් එක්ක පාවිච්චි වෙන, එහෙම නැත්නම් අන්තර්ජාල වෙබ් පිටු දර්ශනය කරන්න භාවිත වෙන HTTP, HTTPS වගේ ඒවා. ඊමේල් සඳහා භාවිත වෙන නියමාවලි SMTP, POP3 වගේ ඒවා. ටෙල්නෙට් වගේ ඒවා. අතත්්‍ය පරයන්ත සඳහා භාවිත වෙන, උදාහරණයක් විදිහට අතත්්‍ය පරයන්ත කියන්නේ අපි ගත්තොත් ටර්මිනල් සඳහා භාවිත වෙන ටෙල්නෙට් වගේ ඒවා හඳුන්වන්න පුළුවන් මේ ස්තරයේදී භාවිත වෙන නියමාවලි විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඊළඟට අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා සමර්පණ ස්තරය ගැන. සමර්පණ ස්තරයේදී තමයි ඇත්තටම දත්ත පරිවර්තනයක් වෙන්නේ. උදාහරණයක් විදිහට අපි මේ ගෙනියන පින්තූරයක් වෙන්න පුළුවන්, වීඩියෝ ගොනුවක් වෙන්න පුළුවන්, ඊමේල් එකක් වෙන්න පුළුවන්. මේ හැම එකක්ම ද්විමේ කේත බවට පරිවර්තනය වෙන්නේ මේ සමර්පණ ස්තරයේදී. එතකොට ඒ වගේම ද්විමේ කේතයේ විදිහට යන කේතය නියම ගොනුව බවට පත්වීමත් මේ ස්තරයේදී වෙනවා. දැන් එතකොට ඔබට ප්‍රශ්නයක් එනවා, ඇයි කොහොමද මේක වෙන්නේ? උදාහරණයක්ද මම පණිවිඩේ යවනවා නම්, මම ඊමේල් එක යවනවා නම්, මම පින්තූරේ යවනවා නම්, මම යවන අවස්ථාවේදී පින්තූරේ ද්විමේ කේතයක් බවට පත් වෙනවා. හැබැයි ලැබෙන පුද්ගලයාට ද්විමේ කේතය ලැබෙන්න බැහැ. එයාට ලැබෙන්න ඕන අර මම යවපු පින්තූරේ, මම යවපු ඊමේල් එක. එහෙනම් ඒක නැවත නියම ගොනුව බවට පත් වෙන්නේ මෙම ස්තරයේදී. ඒ නිසා සමර්පණ ස්තරයේ වැදගත් වෙනවා දත්ත පරිවර්තන අවස්ථාවක් විදිහට සමර්පණ ස්තරය හඳුන්වන්න පුළුවන්. ඒ වගේම දත්ත එන්ක්‍රිප්ෂන් සහ ඩීක්‍රිප්ෂන් සිද්ධ වෙන්නේ මේ ස්තරයේදී. එන්ක්‍රිප්ෂන් කියන්නේ අපිට අපි යවන දත්තේ ඒ විදිහටම වෙනත් පුද්ගලයෙකුට ගෙනියනවද? නෑ, එහෙම ගෙනියන්න බෑ. එහෙම ගෙනිච්චොත් වෙන්නේ තවත් තුන්වෙනි පාර්ශ්වයකට මේ දත්ත ලබා ගත්තොත් එයාට ඒ ගෙනියන දත්තේ මොකද්ද කියලා හඳුනගන්න පුළුවන් වෙනවා. එහෙනම් ඒක වෙනත් විශේෂ කේතනයක් බවට පත් කළා. ඔබට පේනවා ඇති රූපේ අපි පින්තූරයක් අපි ළඟ තියෙනවා. ඒ පින්තූරය එන්ක්‍රිප්ෂන් වෙනවා කියන්නේ වෙනත් කියවන්න බැරි කේතනයක් බවට පත් වෙනවා. හැබැයි ඒක එහාන්තට ලැබෙනකොට නැවත රූපය බවට පත් වෙන්න ඕන. එහෙනම් ඩීක්‍රිප්ෂන් වෙන්නේත් මෙන්න මේ ලේයරේදී විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඊළඟට අපි ගත්තොත් සැසි ස්තරය ගැන කතා බහ කරොත්, සැසි ස්තරයේදී තමයි දත්ත sannivedanayedi පාවිච්චි වෙනවා අපි දත්ත සම්ප්‍රේෂණ විදි. මෙන්න මේ දත්ත සම්ප්‍රේෂණ විදි
වඩාත් ගැළපෙන දත්ත සම්ප්‍රේෂණ විදිය තෝරගන්නේ මේ සැසි ස්තරයේදී. මොනවද මේ දත්ත සම්ප්‍රේෂණ විදි? එකක් තමයි ඒකපත. එක්කාන්තයකට විතරක්ද දත්ත සම්ප්‍රේෂණය වෙන්නේ? එහෙම නැත්නම් උදාහරණයක් විදිහට අපි ගත්තොත් අන්ත දෙකටම දත්ත සම්ප්‍රේෂණයක් සිද්ධ වුණත් එක අවස්ථාවකදී සිද්ධ වෙන්නේ එක්කාන්තයකට විතරක්ද? අන්න ඒ වගේ දත්ත සම්ප්‍රේෂණ විදියක් අපි හඳුන්වනවා අර්ධ ද්විපත කියලා. එහෙම නැත්නම් එකවර අන්ත දෙකටම දත්ත සම්ප්‍රේෂණයක් වෙනවාද? පූර්ණ ද්විපත දත්ත සම්ප්‍රේෂණයේදී වගේ. මෙන්න මේවා තීරණය වෙන්නේ අපි කලින් කතා කළ මෙන්න මේ සැසි ස්තරයේදී තමයි මේ දේවල් සිද්ධ වෙන්නේ. ඊළඟට ප්‍රවාහන ස්තරය ඉතාමත් වැදගත් වෙනවා. ප්‍රවාහන ස්තරයේදී මේ ගෙන යන දත්ත කුඩා කෑලි බවට පත් කරනවා. මේ කෑලි බවට පත් කිරීම අපි කියනවා සෙග්මන්ටේෂන් කියලා හඳුන්වනවා. එතකොට මේ සෙග්මන්ටේෂන් එකේදී ඉතාමත් වැදගත් වෙනවා එහා අන්තයට දත්ත ලැබුණාද නැද්ද කියලා හඳුන ගැනීමත්. ඒ සඳහා පාවිච්චි වෙනවා නියමාවලි දෙකක්. එකක් තමයි TCP, අනිත් එක තමයි UDP. මේ TCP ගත්තොත් වඩා විශ්වාසනීය නියමාවලියක් විදිහට හඳුන්වන්න පුළුවන්. මොකද එයා දත්ත එහාන්තයට ලබාගෙන acknowledgement එකක්, ඒ කියන්නේ මේක ලැබුණාද නැද්ද කියලා පණිවිඩයක් ලබා ගන්නවා එහාන්තේ. බැරි වෙලා දත්තය ලැබිලා නැත්තම් නැවත ඒක ලබා දීමක් සිද්ධ වෙනවා. නමුත් UDP වලදී එහෙම දෙයක් වෙන්නේ නැහැ. එයා දත්තය ලබා දෙනවා, ලැබුණාද නැද්ද කියලා acknowledgement එකක් ලබා ගන්න නැහැ. ඒක හරියට live programs වලදී වගේ. උදාහරණයක් විදිහට අපි live program එකක ඉන්න වෙලාවේ සමහරලාට බාහිරව ඇති වෙන බාධා නිසා රූප නොපෙනී යන අවස්ථා තියෙනවා. උදාහරණයක්ද ක්‍රිකට් මැච් එකක් ගැන හිතන්න. ක්‍රිකට් මැච් එකක බෝලේ දාන්න දුවගෙන එනකොට අපි හිතමු දත්තවල බාධාවක් ඇති වෙලා බෝලේ දාන කොටස පේන්නේ නැහැ. අපි දකින්න සමහරට විකට් එක ගියයින් පස්සේ වෙන සිදුවීම ඊට පස්සේ. හැබැයි අතරමැද වෙච්ච දේවල් නැවත අපිට පේන්නේ නැහැ. මොකද ඒ සිදුවීම වෙලා. එතකොට UDP වලදී පාවිච්චි වෙන්නේ ඒ වගේ නියමාවලිය. ඒකෙදි දත්ත එහාන්තයට ලැබුණාද කියලා acknowledgement එකක් ලබා ගන්නෙ නැහැ. ඉතින් නම් TCP වගේ එකකදී එහා අන්තයට ලැබුණාද කියලා එයා පරීක්ෂා කරලා බලනවා. එහෙම ලැබුණ නැත්නම් එයා නැවත ඒ දත්ත ලබා දීමක් සිද්ධ වෙනවා. ඔබ මතක තියා ගන්න ඕන විශේෂයෙන්ම මේ ප්‍රවාහන ස්තරයේදී මේ පාවිච්චි වෙන TCP හා UDP කියන නියමාවලි ගැන. මීළඟට අපි කතා කරන්න යන්නේ ජාල ස්තරය. ජාල ස්තරයේදී තාමත් වැදගත් වෙන උපකරණය තමයි රවුටර් එක. රවුටර් එහෙම නැත්නම් සිංහලෙන් අපි හඳුන්වනවා මාර්ගකය කියලා. මේ මාර්ගකය හරහා එයා කරන්නේ සෝස් පරිගණක, ඒ කියන්නේ දත්ත ලබා දෙන පරිගණකයේ ඉඳන් දත්ත ලබා ගන්න උපකරණයට දත්ත ගෙන යන්න පුළුවන් වඩාත්ම ගැළපෙන වඩාත්ම හොඳ මාර්ගය සොයා ගන්නවා. මොකද දත්ත ගෙන යන්න පුළුවන් විවිධ මාර්ග තියෙන්න පුළුවන්. නමුත් වඩාත් හොඳ ප්‍රශස්තම මාර්ගය හොයා ගැනීම සිද්ධ වෙන්නේ මෙන්න මේ ජාල ස්තරයේදී. මේකෙදි නියමාවලි ගණනාවක් භාවිත වෙනවා. IP, IPX, ARP, ICMP දෝෂ පරීක්ෂා කිරීමට RIP, OSPF වගේ නියමාවලි භාවිත වෙනවා. ඊළඟට අපි දැන් ටික ටික ගමන් කරමින් ඉන්නේ දෘඩාංග ස්තරවලට. අපි ඊළඟට කතා බහ කරන්න බලාපොරොත්තු වෙන්නේ දත්ත සනිධන ස්තරය. මේ දත්ත සනිධන ස්තරයේදී අර කලින් එකේදී රවුටර් එක පාවිච්චි වුණා වගේ මේකෙදි පාවිච්චි වෙන්නේ නෙට්වර්ක් ස්විච්. මේ නෙට්වර්ක් ස්විච් එකත් එක්ක ඉතාම වැදගත් වෙනවා MAC ඇඩ්‍රස් එක. MAC ඇඩ්‍රස් එක කියන්නේ භෞතික ඇඩ්‍රස් එකක්. ඒ කියන්නේ උපකරණයක ජාල සන්නිවේදන උපකරණයක භෞතිකව ලබා දෙන ලිපිනය. මේ ලිපිනය සාමාන්‍ය තත්ත්වයට වෙනස් කරන්න බෑ. IP ඇඩ්‍රස් එකක් අපි දන්නවා වෙනස් වෙනවා. නමුත් MAC ඇඩ්‍රස් එක එහෙම වෙනස් නොවන ලිපිනය. එතකොට මේ MAC ඇඩ්‍රස් එක හරහා මේ MAC ඇඩ්‍රස් එක භාවිත කරමින් දත්ත ලබා දෙන පරිගණකය හා දත්ත ගෙන යන්න ඕන උපකරණය හඳුන ගැනීම වෙන්නේ මෙන්න මේ ස්තරයේදී. එනිසා ඉතාමත් වැදගත් වෙනවා මේ ස්තරය MAC ඇඩ්‍රස් එක ක්‍රියාත්මක වෙන ස්තරයක් විදිහට. ඊට අමතරව යම්කිසි දෝෂයක් ඇති වුණොත් මේ දත්ත සන්නිවේදනයේදී ඒකත්
හඳුනා ගැනීම සිද්ධ වෙනවා. ඊට අමතරව ජාලකරණයට සම්බන්ධ නිරන්තරයෙන් අවශ්‍ය වෙන network interface card ඒ වගේම අපි ගත්තොත් network bridge switch වගේ ඒවා network bridge එකක් කියන්නේ ජාල කීපයක් එකිනෙක සම්බන්ධ කරන්න උදව් වෙන උපාංග මෙන්න මේ ස්තරයේදී භාවිත වෙනවා. අපි කතා කරන අවසාන ස්තරය තමයි භෞතික ස්තරය. ඇත්තටම මේ භෞතික ස්තරය කියන්නේ කේබල් වයර් කේබල් වගේ දේවල් පාවිච්චි වෙන ස්තරය. මේකෙදි ජාලකන නාභි රිපීටර් කේබල් වගේ දේවල් සම්බන්ධ වෙනවා. දත්ත එක බිඳුව විදිහට එහෙම නැත්නම් දුීමේ කේත විදිහට එහා ලේයරයට ලබා දෙන්නේ ඊළඟ භෞතික ලේයරයට ලබා දෙන්නේ මේ ස්තරයේදී. එතකොට අපිට ඊටාම වැදගත් වෙනවා මේ ස්තර 7 භාවිත කරමින් තමයි නිවැරදි දත්ත සංනිවේදනයක් සිද්ධ වෙන්නේ. මේ ස්තර 7 අපි කෙටියෙන් පැහැදිලි කරොත් පළවෙනි ස්තර 3ේදී භාවිත වෙන්නේ දත්ත. තුන්වෙනි හතරවෙනි ස්තරයේදී පාවිච්චි වෙනවා segmentation කියන තාක්ෂණය අපි ගැන කතා බහ කළා. ඊළඟට පැකට් විදිහට තමයි දත්ත ලබා දීම සිද්ධ වෙන්නේ. ඊළඟට ෆ්‍රේම්ස් සහ බිට්ස් විදිහට භෞතික ස්තරයේදී භාවිත වෙනවා. මේ කොටස ඉතාම වැදගත් වෙන්න පුළුවන් ඔබට මෙවර විභාගෙදී. මීට කලින් ලැබිච්ච ප්‍රශ්නයක් මේ තියෙන්නේ. ඒකටත් පිළිතුරු සපයලා විභාගය සඳහා සූදානම් වෙන්න ඔබ සැමට ස්තුතියි.